නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස සාධු සාධු සාධු. අපගේ ගුරු දේවෝත්තම කල්යාණ මිත්‍ර පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට নমස්කාර වේවා. සාධු සාධු සාධු. ශ්‍රද්ධාවන්ත කාරුණික පින්නතුනි, අද දවසේත් ඔබ පිරිත් අර්ථ වර්ණාව තුලින් ඊට වැදගත් සූත්‍ර ධර්මයක අර්ථ පැහැදිලි කරගන්නට සූදානම් වෙන්නේ. මහා බෝමැඩ වජිරාසනයේ මතදී සාක්ෂාත් කොට වදාළ ඒ සර්වඥතා ඥානය තුල පිහිටලා බරණැස ඉසිපතන මිගදායේදී අනුත්තර දහම්සක කරකවා වදාළ අපගේ භාග්‍යවතුන් වහන්සේ 45 වසක් පුරාවට කියන්නේ අවුරුදු 45ක් ගම් නියම් ගම් සිසාරා වැඩම කරමින් මේ ලෝකයට යථාර්ථය පැහැදිලි කොට දුන්නා. අද පරිසරය වගේ නෙමේ පින්වතුනි, බුදුරජාන් වහන්සේ දා වැඩ හිටපු පරිසරය. උන්වහන්සේ සම්බුද්ධත්වයෙන් පස්සේ මුලින්ම ආරාමයක් පූජා කළාට පස්සේ පිළිගෙන වැඩ සිටියේ රජගහ නුවර වේළුවනාරාමේ. ඒ රජගහ නුවරම අති ප්‍රසිද්ධ ෂට්ශාස්ත්‍රවරු තම තමන්ගේ දර්ශනයන් සමයවාදයන් පවත්වමින් විශාල ශ්‍රාවක පිරිස් පිරිවරාගෙන චාරිකාවේ වැඩියා. පූර්ණ කස්සප, මක්ඛලී ගෝසාල, අජිත කේසකම්බල, පකුද කච්චායන, සංජය බෙල්ලට්ටිපුත්ත, ඒ වගේම පරම අවිහිංසාවාදී කියලා ප්‍රසිද්ධ වෙලා හිටපු නිගණ්ඨනාථ පුත්‍ර පවා අපගේ භාග්‍යතුන් වහන්සේ ධර්ම ප්‍රචාරය කරපු ඒ භූමියේම හිටියා. ඔවුන්ගේ 100,000 ගණන් ශ්‍රාවකයොත් හිටියා. ඒ නිසා බුදුරජාණන් වහන්සේගේ දේශනා කෞශල්‍ය, උන්වහන්සේ අවබෝධ කරගත් ධර්මය සමාජගත කිරීම කොයිතරම් සාර්ථකද කියලා කියන්නේ එවැනි සංකීර්ණ පරිසරයකදී පවා බුදුරජාණන් වහන්සේගේ අනුත්තර පුරිස ධම්ම සාරථී ගුණය, සත්හ දේව මනුස්සානං ගුණය, බුද්ධ ගුණය හරිම විස්මය ජනක වුණා. පරම්පරාවෙන්ම බ්‍රාහ්මනාගමේ ඉපදිලා පුංචි කාලේ ඉඳලා බමුණු මතවාදයක හැදිලා වැඩිලා ත්‍රිවේද පාරප්‍රාප්ත වෙලා සිය ගණන් ශ්‍රාවකයන්ට උගන්වමින් හිටපු මහා බ්‍රාහ්මණවරු පවා බුදුරජාන් වහන්සේ ඉදිරියේ දමනය වුණා මේ සුළු වේලාවකින්. එක දහම් සාකච්ඡාවක් අවසන් වෙද්දී ඔවුන් අවුරුදු 60-70 පුරුදු කරපු සියලු දෘෂ්ටි මතවාද විසි කරලා බුදුරජාණන් වහන්සේගේ සෙවණේ සරණගත වුණා. නිසා හරි අසිරිමත් යුගයක් වුණා බුදුරජාණන් වහන්සේගේ කාලේ. අපිට හිතා ගන්න බෑ, වචනෙන් කියන්න පුළුවන් කමක් නැහැ, වර්ණනා කරන්න පුළුවන් කමක් නැහැ. ඒ බුද්ධානුභාවයේ මොනතරම් බැබළුණාද කියලා. අද අපි ඉගෙන ගන්නෙත් ඒ වගේ හරි විශේෂ දේශනාවක්. අද මේ උතුම් පිරිත් අර්ථ වර්ණාව සඳහා ඊතා සදහැසිතින් යුක්තව විකාශන දායකත්වයේ ධර්මින් උතුම් ධර්ම දානමේ පින් පුරා ගන්නේ පින්වත් මලිඳු සඳනායක පුතණුවන් ශානිකා රණසිංහ දියණිය සහ අහිංසා යශෝරාවි මිනිබිරිය විසින්. ඒ පින්නතුන්ගේ ප්‍රධාන අරමුණ සක්දෙවිඳුන් සතරවරන් දෙවිවරුන් ප්‍රධාන ඉෂ්ඨකාමී දෙවිවරුන්ටත් සියලු පින් කැමති දෙවියන්ටත් පින් දෙන්න, කල්යාණ මිත්‍ර පින්වත් ලොකු ස්වාමින් වහන්සේට පින් අනුමෝදන් කරන්න, ඒ වගේම රෝගාතුරව සිටින සුනිල් සඳනායක පියාණන්ට සහ වජිරා සඳනායක මෑණියන්ට නිරෝගී සුව දීර්ඝායුෂ ප්‍රාර්ථනා කරන්ටයි ඒ පින්නතුන් බලාපොරොත්තු වෙන්නේ. නිසා අද ධර්ම දානමේ පින ඊටා විශේෂයි. අපි පුංචි කාලේ ඉඳලා අහලා තියෙන, නමුත් අර්ථ හරියට පැහැදිලි කරගෙන නැති උතුම් පිරිස් සූත්‍රයක අර්ථ අපට තේරෙන භාෂාවෙන් ඉගෙන ගන්නටයි යන්නේ. මේ පාලි සිංහල පරිත්ත
අදිස්ථාන ධර්ම දේශනය පාලි සිංහල පිරිත් දෙසුම් ඔබ නිතර සජ්ජහායනා කළොත් ඔබට පාලියෙන් එහි අර්ථය පාලි කියද්දී අර්ථය වටහා ගන්න පුළුවන්. හොඳට මතක තියාගන්න ඕන පින්වත්තුනි පිරිත් අර්ථ වර්ණාව තුලින් මම ඔබට පදගත අර්ථයට එහා ගියපු විස්තරාර්ථ වර්ණනාත් පැහැදිලි කරනවා. ඒ කියන්නේ සම්පූර්ණ පදයේ පරිවර්තනය කිරීමක් නෙමෙයි ඊට වඩා විස්තර ඇතැම් අවස්ථාවල පැහැදිලි කරනවා. නමුත් ගාථාවක් කියලා කියන්නේ මහා විග්‍රහයක් නොවේ. බුදුරජාණන් වහන්සේ ගාථාවකින් කියන දේ තමයි අපි හරියට කවියකින් කියන දෙයක් වගේ. ඔබ අහලා හිටවන කවි. එතකොට ඒ අදහස පද ගැලපෙන හැටියට බෙදා ඒක ප්‍රබන්ධ කරලා ඉදිරිපත් කරනවා. ඒ ඉදිරිපත් කරන දෙයි අපි හිතමු එහි තියෙනවා කියලා විද්‍යාචරණ වූ බුදුරජාණන් වහන්සේ දැන් ලොකු ස්වාමීන් වහන්සේ ලියපු බුදුගුණ කවි අහලා ඇතිනේ ඔබ. පින්මතු වෙන වන්දනා පොතේ තියෙන නොඑක් සිය ගණන් බුදුගුණ කවි. එතකොට මේ නොඑක් සිය ගණන් බුදුගුණ කවිවල සරලව තියෙනවා දැන් විදුසරණේ නුවණ ලැබෙන මුනිදු වඳින්නේ කියද්දි විදුසරණ කියන්නේ විද්‍යාචරණ. ඒ විද්‍යාචරණ කියන පදය වෙනම විග්‍රහ කළ යුතුයිනේ අෂ්ට විද්‍යා 15 චරණ ආදී විග්‍රහ කරලා. ඒතර ඒ විග්‍රහය අපිට මතක් වෙන්න ඕනේ නැහැ සජ්ජහායනා කරන වෙලාවෙදී. විද්‍යාචරණ කියන පදේ අර්ථය අපිට සරලව වැටහුණා නම් ඇති. ඒක විග්‍රහ කරගන්න වෙලාවටයි ඒක විස්තර කරන්න ඕනේ. නැත්නම් අපිට අපි කෙටියෙන් සජ්ජහායනා කරන ඇතුලේ පිරිතක් සජ්ජහායනා කරද්දී ඔක්කොම විස්තර හිතට නගා ගන්න බෑ. නමුත් අපි කියන දේ අර්ථය තේරෙන්න ඕනේ. ගොඩාක් වෙලාවට අඩුම තරමේ මල් පූජා කරන ගාථාවේ පදවලවත් අර්ථ තේරෙන්නේ නැහැ. හැබැයි ගාථා කියනවා. කොච්චර අපි මේ සජ්ජායනාවට නිකන් හුරුවට කියනවාද කියන්නේ අපි සමහර විට පිරිස් සූත්‍රය කියලා පටන් ගත්ත මැද අවසාන වෙච්ච වෙලාවක් මතක නැහැ. අපි වෙන කල්පනාවක ඉඳලා හැබැයි කියලා. කියන අනිත් අයත් එක කියනවා. අනිත් අයත් එක කිව්වට අපිට අපේ හිතට ඒකේ අර්ථය ගිහිල්ලා හිත තුළ ප්‍රසාදයක් උපදින්නේ නැහැ. ඒ නිසා අපි සරලව අර්ථය මතක තියාගත්තොත් පාලි කියනකොට සිංහල අර්ථය හිතට නැගුණොත් ඒ වෙලාවේ අපිට හිතට ගොඩාක් ලොකු පැහැදීමක් උපදවා ගන්න පුළුවන්. අතිරේක පිරිත් දේශනාවන් වල අපි පළමු බණවර, දෙවන බණවර, තුන්වන බණවර, හතරවෙනි බණවර සම්පූර්ණයෙන්ම ඉගෙන ගත්තා. ඊට පස්සේ අපි දැන් විශේෂ සූත්‍ර දේශනා 7ක් තමයි මේ දිනවල ඉගෙන ගනිමින් ඉන්නේ. ධම්මචක්ක, මහා සමය, ආලවක සූත්‍රය, අද ඉගෙන ගන්නවා ඔබ වසල සූත්‍රය. ඒ වගේම තව ඇතුළත් වෙනවා පරාභව සූත්‍රය, කසීභාරද්වාජ සූත්‍රය, සච්චවිභංග සූත්‍රය. මේ සූත්‍ර දේශනා 7 මම අනුපිළිවෙලටම නෙමෙයි ඔබට කියලා දෙන්නේ. මම අද කල්පනා කළා ඔබට වසල සූත්‍රය කියලා දෙන්න. වසල සූත්‍රය. ඔබ අහලා තියෙනවා වසල කියන්නේ නිකන් සැඩොල් වගේ අර්ථයක් එන්නේ. වසලයා, සැඩොලා, නීච කුලේ තැනැත්තා. අර නිකන් අපි ගත්තොත් කාලකන්‍යා වගේ අර්ථිකුත් තියෙනවා. ඒ වගේ බුදුරජාණන් වහන්සේට මේ වචන කියලා බැන්න සමහර බමුණු ඒ කාලේ. බලමුකෝ අද අපි වසල සූත්‍ර නිදානය. එවං මේ සුතං ඒකං සමයං භගවා සාවත්තියං විහෙරති ජේතවනේ අනාථ පිණ්ඩිකස්සාරං. මම අර කලින් කිව්ව රජගහ නුවර. දැන් මේ දවස්වල භාග්‍යතුන් වහන්සේ වැඩ සිටියේ සවැත් නුවර. සවැත් නුවර කියන්නේ කෝසල ජනපදයේ අග නගරේ. සවැත් නුවර ජේතවන නම් වූ අනේපිඩු සිටුතුමාගේ ආරාමයේ භාග්‍යතුන් වහන්සේ වැඩ සිටියේ. අතකෝ භගවා පුබ්බන්න සමයන් නිවාසෙත්වා පත්ත චීවර මාදාය සාවත්තියන් පිණ්ඩාය පාවිසි. එකල්හි වනාහි භාග්‍යතුන් වහන්සේ පෙරවරුෙහි සිවුරු හැඳ පොරවාගෙන පාත්‍රයක් දෙපට සිවුරත්ගෙන සවැතට පිණ්ඩපාතයේ පිණිස පිවිසියා. තේන කොහොපන සමයේන එකල්හි වනාහි ආගික බහරද්වාජස්ස බ්‍රහ්මනස්ස නිවේසනේ. අග්ගික බහරද්වාජ බ්‍රාහ්මණයාගේ නිවසේ අග්ගි පජ්ජලිතෝ හෝති ආහුති පග්ගහිතා.
ගිනි දැල්වලා තිබුණා, පූජා ද්‍රව්‍ය සෝදානම් කරලා තිබුණා. ඒ කියන්නේ අග්ගික භාරද්වාජ කියන්නේ ගිනි පුදන බමුණෙක්. භාරද්වාජ කියන්නේ ගෝත්‍රය. ගිනි පුදන බ්‍රාහ්මණයෙක් හැටියට තමයි ඔහු ප්‍රසිද්ධ වෙලා හිටියේ. ඒතර සංගායනා කළ රහතන් වහන්සේලා ඒ භාරද්වාජ බමුණා හඳුන්වන්නට යොදපු නමක් තමයි අග්ගික භාරද්වාජ. ගිනි පුදපු භාරද්වාජ බමුණා. ඔහුගේ නිවසේ සාමාන්‍ය බමුණන්ගේ නිවසේ ගිනි පුදන බමුණන්ගේ නිවසේ ගෙට ඇතුළු වෙන දොරටුව කිට්ටුවම පසෙක හදනවා යාගශාලාවක්. ඒ ශාලාවේ තමයි නිතර ගිනි දැල්වලා තියෙන්නේ. ඔබ අදටත් බුද්ධ ගයාවේ ගියොත් උරුවෙල් ජනපදයේ නේරංජරා නදියට එහා පැත්තේ බුද්ධ ගයා පැත්තේ ඉඳලා යනකොට එහා පැත්තේ තියෙනවා ධර්මාරණ්‍ය කියලා ප්‍රදේශයක්. බුද්ධ කාලෙත් එතන ගිනි පිදුවා. ඒ ධර්මාරණ්‍ය අදටත් ඒ ගිනි පුදන ශාලා තියෙනවා උරුවේල කාශ්‍යප හිටපු තැන. අදටත් බ්‍රාහ්මණයෝ ওই බලවල් හදලා ලිඳ වගේ බැඳලා තියෙන්නේ. ඒ බැඳපෙකේ කොට දාලා පුච්චලා ඒ අඟුරු ගොඩට අර යාග හැන්දෙන් එක එක ධාන්‍ය වර්ග ගිතෙල් අරගෙන ස්තෝත්‍ර කියමින් ගිනි දෙවියන් පුදනවා. හරි පුදුම සංස්කෘතියක් බුද්ධ කාලෙත් මේ වගේ තිබ්බා. එතකොට මේ අග්ගික භාරද්වාජ බ්‍රාහ්මණයාගේ ගෙදරට ඇතුළු වෙන තැන පසෙක තිබුණා ඒ ගිනි පුදන ශාලාව. දැන් ඒකේ ගිනි දැල්වලා ආහුති පග්ගහිතා කියලා කියන්නේ ගින්නට දාන දහාන්‍ය, ගිතෙල්, නොයෙක් පුද පූජා ද්‍රව්‍ය රැස් කරලා තියෙනවා. අතකෝ භගවා සාවත්තියන් සපදානම් පිණ්ඩාය චරමානෝ යේන අග්ගික භාරද්වාජ බ්‍රාහ්මනස්ස නිවේසනං තේනුපසංකමි. එකල්හි වනාහි භාග්‍යතුන් වහන්සේ සැවැතෙහි ගෙපිලි වලින් පිඬු පිනිස වැඩම කරද්දී ගෙපිලි වලින් ඒ කියන්නේ අල්පේච්ඡතාවයේ පිනිස බුදුරජාණන් වහන්සේ ලද දෙයින් සතුටු වීම පිනිස ගෙපිලි වලින් පිඬපාත වඩිනවා. පොහොසත් දුප්පත් උසස් පහත් ભેදයක් නැතිව. ඒ ගෙපිලි වලින් වැඩගෙන එනකොට අග්ගික භාරද්වාජ බ්‍රාහ්මණයාගේ නිවස තමයි ඊළඟට මුණ ගැහුනේ. ඒ අග්ගික භාරද්වාජ බ්‍රාහ්මණයා ගිනි පුදන තැනට බුදුරජාණන් වහන්සේ වැඩම කළා. අද්දසාකෝ අග්ගික භාරද්වාජෝ බ්‍රාහ්මනෝ භගවන්තං දූරතෝ ආගච්ඡන්තං භාග්‍යතුන් වහන්සේ දුරදීම දැන් ඔහොම වඩිනවා දුර ඉඳලම දැක්කා. දකින්නකොට දිස්වාන භගවන්තං ඒතදෝච දැක භාග්‍යතුන් වහන්සේට මෙසේ කිව්වා. මොකද කිව්ව බැන්න එකපාර නවතින්න කිව්වා. ඇයි නවතින්න කිව්වේ? සුභ අවස්ථාවල මංගල සම්මත අවස්ථාවල ශ්‍රමණයෝ බැහැ දැකීම මූසල දෙයක් කියලා. මොකද ඔවුන් උසස් කුලයේ පහත් කුලයේ හැටියට තමයි දැනගෙන හිටියේ ශ්‍රමණයන්ව. ඒගොල්ලෝ උපක්‍රමශීලීව ශ්‍රමණයන් පහත් කුලයේ කියලා සැලකුවා. ශ්‍රමණයෝ කියන්නේ වේදයේ ත්‍රිවේදයේ අනුව යන පිරිසක් නෙමෙයි. ලෝකේ අමුතුවෙන් විමුක්තියක් තියෙනවා කියලා වෙන වෙන මාවත් අනුගමනය කරපු පිරිසක්. නිදහස් චින්තන දරපු පිරිසක්. ඒ නිසාම වුන් ශ්‍රමණයොත් පහත් කුලයේ හැටියට සැලකුවා. ඉතින් ඒ නිසා මේ මංගල සම්මත අවස්ථාවේ ගිනි පුදන අවස්ථාවේ ශ්‍රමණයෙක් දැකීමට ඔහු රුචි කළේ නැහැ. ඔහු කිව්වා තත්‍රේව මුණ්ඩක හිස මුඩු කළ තැනැත්ත ඔතනම හිටු. තත්‍රේව සමනක පාපී ශ්‍රමණේ ඔතනම හිටු. තත්‍රේව වසලක තිට්ඨාහීති වසලයේ ඔතනම හිටු කියලා කිව්වා. එම්බා හිස මුඩු කළ තැනැත්ත, එම්බා ශ්‍රමණය, එම්බා වසලය, එම්බා පාපී ශ්‍රමණය, එම්බා වසලයේ ඔතනම නවතිනු කියලා කිව්වා. ඒවං උත්තේ භගවා අග්ගික භාරද්වාජම් බ්‍රාහ්මණං ඉතිතුවච එහෙම කිව්වට පස්සේ අග්ගික භාරද්වාජ බ්‍රාහ්මණයාට භාග්‍යතුන් වහන්සේ මෙහෙම පැවසුවා. ජානාසි පනතුම් බ්‍රාහ්මණ වසලං වා වසල කරණේවා ධම්මේති. බ්‍රාහ්මණය ඔබ දන්නවද වසලයා ගැන හරි වසලයෙක් බවට පත් කරවන කරුණු ගැන හරි. එතකොට මොහුට මේ බුදුරජාණන් වහන්සේගේ මිහිරි ස්වරයෙන් ඔහු කිව්වට පාපී ශ්‍රමණය කියලා බුදුරජාණන් වහන්සේගේ මුහුණේ තිබ්බ ප්‍රසන්න පෙනුමින් ප්‍රසාද එළවන ඉරියව්වෙන් පින්වන්ත පාටින් මේ භාරද්වාජ බ්‍රාහ්මණයා දේශයෙන් බැන්නට මොහොතේම ඔහුගේ හිත ටිකක් මොලොක් වුණා.
බුදුරජාණන් වහන්සේ මිහිරි ස්වරයෙන් බ්‍රහ්ම ස්වරයෙන් අහනකොට ඔබ වසලයා ගැන හරි වසලයෙක් බවට පත් කරන හරි කරුණු දන්නවද කියලා ඔහුට කියන්න තිබුණා. ඔහු දන්නවන්නේ ඔහුගේ ආගමේ හැටියට වසලයෙක් කියන්නේ පහත් කුලෙ ඉපදිච්ච කෙනෙක්. නමුත් මොහු එකපාර කිව්වා මේ ශ්‍රමණයා අහන්නේ නම් මේ සාමාන්‍ය මම දන්න කරුණ නෙමෙයි. නක්වාහං බොහෝ ගෝතම ජානාමි. ශ්‍රමණයා අඳුරගත්තා මේ නම් මේ භවත් ගෞතමයන් වහන්සේ කියලා. එතකොට කිව්වා භවත් ගෞතමයන් වහන්සේ මම නම් දන්නේ නැහැ. වසලයෙක් ගැන හරි වසලයෙක් බවට පත් කරන කරුණු ගැන හරි. සාදු මේ භවං ගෝතමෝ තතහ ධම්මං දේසේතු යතහං ඥානේයං වසලං වා වසල කරණේව ධම්මේ. යම් විදිහකට මම වසලයා ගැන හරි වසලේ බවට පත් කරන කරුණු ගැන හරි දැනගන්නෙම් නම් ඒ විදිහට මාහට දහම් දෙසනසේක්වා ඒ ඊතා යහපත් කියලා හොයිලා හිටියා. හරි පුදුමයි. ඔහුගේ අභ්‍යන්තරයේ ප්‍රඥාව සැඟව තිබුණා. බුදුරජාණන් වහන්සේට මේ බැනගෙන බුරාගෙන ආපු මිනිසයා එක වාක්‍යයක් කනට ඇහෙනකොටම ඔහු කිව්වා අනේ සාදු සාදු කිව්වේ ඊතා යහපත් මට වසලයේ ගැන හරි වසලයේ බවට පත් කරන කරුණු ගැන බවත් ගෞතමයන් වහන්සේ මට තේරෙන විදිහට පවසන්න කිව්වා. තේනහි බ්‍රහ්මන සුනාහි එසේනම් බමුණ අහන්න. සාධුකං මනසි කරෝහි භාසිස්සාමිති හොඳින් මෙනෙහි කරන්න පවසන්නෙමි. ඒවම් බොහෝතිකෝ අගික භාරද්වාජෝ බ්‍රාහ්මනෝ භගවතෝ පච්චස්සෝස. එසේ භවත කියලා අගික භාරද්වාජ බ්‍රහ්මණයා බුදුරජාණන් වහන්සේට පිළිතුරු දුන්නා. භගවායේ තදවෝච භාග්‍යතුන් වහන්සේ මේ පැවසුවා. භාග්‍යතුන් වහන්සේ ගාථාවෙන් තමයි වසල එක් බවට පත් කරන කරුණු කිව්වේ. ඒ කාලේ භාවිතා කළ ක්‍රමයක් ගාථාවෙනුත් කතා කරනවා. ඔහු කිව්වා භාග්‍යතුන් වහන්සේ ඔහුට කිව්වා කෝධනෝ උපනාහීච පාප මක්ඛීචයෝ නරෝ විපන්න දිට්ඨි මායාවී තංජඤ්ඤා වසලෝ ඉති. හරිම අර්ථවත්. යෝ නරෝ කියන්නේ යම් මිනිසෙක් කෝධනෝ කිපෙන ස්වභාවයෙන් යුක්තයිද. කිපෙනවා කියලා කියන්නේ ඇතුලේ බුරබුරා නගින තරහවක්. ගහන්න බනින්න දඬු මුගුරු වලින් තලන්න මරන්න හැඟීමක් එක්ක ඇතුලේ ඇතිවෙන ඇවිස්සිල්ලක් තියෙනවා. ඒකට කියන්නේ ක්‍රෝධය. ආනේ ක්‍රෝධ කිරීමක් ඇද්ද? උපනාහීච උපනාහි කියන්නේ ක්‍රෝධයම තව වැඩි වෙලා වෛරය බවට පෙරලෙනවා. බද්ධ වෛර බැඳ ගන්නවා. එතකොට ක්‍රෝධ කිරීමක් ඇත්තේද වෛර කිරීමක් ඇත්තේද පාප මක්ඛීචයෝ නරෝ. ඒ මනුෂ්‍යයා තුල පාප මක්ඛී පාපී ගුණමකු බවක් තියෙනවද? ගුණමකු බව කියලා කියන්නේ අන් අය කළ කී උපකාර මකලා දානවා. ಗುಣ මකනවා කියන්නේ සමහරු කියනවා සමහර දරුවෝ කියනවා අපිට කවුරුත් උදව් කරේ නැහැ. අපිම තමයි හැදුනේ වැඩුනේ. අපිම තමයි තනියම මේ තත්ත්වයටපත් උනේ. අර දෙමව්පියෝ මව් කුසෙන් බිහි කරපු දවස් ඉඳලා අහුට කරපු මහ කැපකිරීම ඔහු මකලා දානවා. ඒ ගුණේ මකනවා. ಗುಣ මකුයි. සමහරට යම්කිසි ශිල්පයක් ඉගෙන ගන්නවා. ඒක උගන්වන්න ගොඩක් අය උදව් කරනවා. නමුත් ඔහු කියන්නේ නෑ මමම මේව අතපත ගාලා ඉගෙන ගත්තේ. අපිට කියලා දෙන්න කවුරුත් හිටියේ නෑ. අන්න ඒක ගුණමකු බව. තව අය කරලා තියෙනවා නම් Tamanට උපකාර ආන්නේ කළ දේ මකලා දානවා. ඒ ගුණය මකනවා. වෙන කෙනෙක්ගේ ගුණයක් කියද්දි ඒක ඉවසන්නේ නෑ. ඒක මකලා දානවා. ආන්නේ ගුණමකු බව හොඳටම තිබ්බොත් ඒකට කියන්නේ පාප මක්ඛී. පාපී ගුණ මකන බවක් ඇද්ද? විපන්න දිට්ඨි කියන්නේ වරදවාගත් දෘෂ්ටියක් ඇද්ද? විපර්යාස වූ දෘෂ්ටියක් මිත්‍යා දෘෂ්ටියක් තියෙනද කියන්නේ පින්පව් පිළිගන්නේ මෙලෝ පරලෝ පිළිගන්නේ දන් දීම
පුද පූජා පැවැත්වීම හොඳයි කියලා පිළිගන්නේ. ඕපපාතික උපත් පිළිගන්නේ නැහැ. තමාට වඩා මහා ප්‍රඥා සම්පන්න බුදුවරු වැනි උතුම ඉන්නවා කියලා පිළිගන්නේ නැහැ. මෙලෝ පරලෝ පිළිගන්නේ, මරණින් මතු උපත පිළිගන්නේ. මේ විදිහේ දසවස්තුක මිත්‍යා දෘෂ්ටියෙන් යුක්ත වීම තමයි කියන්නේ විපන්න දිට්ඨි. විපර්යාස වූ දෘෂ්ටියක් තියනවාද මායාවී. මායාවී කියන්නේ රඟපානවා. මායම කියලා කියන්නේ තමා තුළ නැති ಗುಣ පෙන්වන්න හදනවා. තමා තුළ නැහැ. සමහර විට භික්ෂුන් තුළ තියෙනවා. ਉਹ භාවනා කරන්නේ නමුත් සක්මන් මළුව හොඳට ඇමදලා භාවනා කරන ආසන පනවල අන් අයට පේන්න තියෙනවා. පිරිස එනකොට පේන්න සක්මන් කරනවා. ඒ මායාගතිය. මේ අකුසල් සම්පූර්ණ මෙතනින් මේ සීමාව කියලා වෙන් කරන්න බෑ. සමහර ඒවා එකට එක සම්බන්ධයි. මේ රංගපෑම මායාවටත් අයිති. ලාමක ආසාවන්ටත් අයිති. ලාභ සත්කාර ලබන්න ආසාවෙන් කිරීම. හරි පුදුමයි මේ හිත තුළ තියෙන අකුසල ස්වභාවයන් බුදුරජාණන් වහන්සේ වෙන් කරලා අපට දේශනා කළේ. ආනෝය කරුණු තියෙනවා නම් ක්‍රෝධ කිරීම, බද්ධ වෛරය, පාපී ගුණමකු බව, ඒ වගේම මිත්‍යා දෘෂ්ටික බව සහ මායාවී බව. නැති ගුණ රඟපෑම මායාවී බව තියෙනවා නම් තංජඤ්ඤා වසලෝ ඉති. ඔහු වසලයෙක් යයි දැනගත යුතුයි. වසලයෙක් යයි දැනගත යුතුයි. ක්‍රෝධ කිරීම, බද්ධ වෛරය, ඒ වගේම පාපී අනුන්ගේ ගුණ නසන පාපී ගුණමකු බව, මිත්‍යා දෘෂ්ටිය, මායාවී ස්වභාවය. ඊළඟට ඒකජං වා ද්විජං වාපි යෝධ පානානි හිංසති යස්ස පානේ දයානත්ථි තංජඤ්ඤා වසලෝ ඉති. මේ ලෝකේහි යෝධ ඉද කියන්නේ මෙලොව යෝ යමෙක් ඒකජං වා ද්විජං වාපි. ඒකජං කියන්නේ එක් වතාවක් බිහි වෙන, මව් කුසින් බිහි වෙනවා දරුවෙක්, එක් වතාවයි. ඕපපාතිකව සත්වයක් බිහි වෙනවා, එක් වතාවයි. තෙත් පරිසරයේ සත්වයක් උපදිනවා, සංසේදජ, එක් වතාවයි. ඒක ඒ පිරිසට කියනවා ඒකජ. ද්විජ කියලා කියන්නේ බිත්තරයෙන් උපදිනවා. අපි හිතමු කිකිලියක් බිජුවටක් දානවා, එකපාරක් උපදිනවා. ආයෙ බිත්තරේ උණුසුම් කරාට පස්සේ බිත්තරේ පලාගෙන තමයි එළියට දකින්නේ. දෙපාරකට උපදින්නේ. ඒකජං වා ද්විජං වාපි. ඒ විදිහට මව් කුසකින් ඕපපාතිකව හෝ සංසේදජව හෝ උපදින යම් සතෙක් ඇද්ද, බිත්තරයකින් උපදින සතෙක් ඇද්ද, මව් කුසින් හරි බිත්තරයකින් හරි යම් විදිහකට උපදින යම් සත්වයෝ ප්‍රාණීන්, පානානි ප්‍රාණීන්, හිංසති ප්‍රාණීන් හිංසා කෙරේද. යස්ස පානේ දයා නත්ති. යමෙකුට ප්‍රාණීන් කෙරෙහි, පණ ඇති සතුන් කෙරෙහි දයාවක් නැත්තේද ඔහු වසලයා යයි දත යුතුය. තං වසලෝ ඉති ජඤ්ඤා. ජඤ්ඤා කියන්නේ දත යුතුයි. වසලෝ ඉති වසලේකි දත යුතුයි. එතකොට එහිත් වසල කරන කරුණ තියෙන ප්‍රාණඝාතය. පර සතුන්ට හිංසා කිරීම වසල කරන කරුණ. දැන් සමහර බ්‍රාහ්මණයෝ දෙවියන්ව සතුටු කරන්න කියලා ඒ කාලේ තිබ්බ පංච සතික යාග කරනවා. දෙනුන් 500යි, තරුණ වස්ස 500යි, පැටවුල් 500යි, එළුව 500යි, බැටළුව 500යි. සමහර විට මිනිස්සුත් 500ක් ගන්නවා දාසයෝ. මේ ඔක්කොම මරලා දෙවියන්ට පූජා පවත්වනවා. අසුර ඇදහිලිනේ. ඒ පූජා පවත්වනකොට ඒවා ඔක්කොම මේ ප්‍රාණඝාතයත් එක්ක බැඳිච්ච දේවල්. ඒ වගේන් කොහේ ආශිර්වාදයක් ලැබෙන්නද? වසල කරුණු. එවැනි සමාජයක බුදුරජාණන් වහන්සේ බය නැතුව කිව්ව බ්‍රාහ්මණයට. ඔන්න ඕවා තමයි වසල කරුණු. වසලෙක් කරන්නේ ඔය වගේ. යෝ හන්ති පරිරුන්ධති ගාමානි නිගමානිච නිග්ගාහකෝ සමඤ්ඤාතෝ තංජඤ්ඤා වසලෝ ඉති. යම් කිසිවෙක් ගාමානි නිගමානිච ගම්වල හරි කුඩා නගරවල හරි හන්ති විනාශ කෙරේද, ගම් කුඩා නගර විනාශ කරනවාද,
පරිරුන්දති. පිරිස් දාලා වට කරනවද? පරිරුන්දති. නිග්ගාහකෝ සමඤ්ඤාතෝ. මිනිස්සුන් පීඩාවට නිග්‍රහයට පත් කරනවා කියලා යම් ප්‍රසිද්ධ වෙලා ඉන්නවද? ඔහු වසලේකයි දත යුතුයි. ඒ කියන්නේ පිරිස් එකතු කරගෙන ගම් වලට පැනලා කුඩා නගර වලට පැනලා පිරිසත් එක්ක වට කරලා ඒ ගම් විනාශ කරනවා. ආන්න ඒක මරකම් කරනවා. ඒක වසල කරුණා. ගාමේවා යදිවාරඤ්ඤේ යම් පරේසං මමායිතං. අනිත් අය මමත්වයෙන් අරගෙන ඉන්නවා මගේ කියලා. ඒ කියන්නේ වුන් සතු දේ ඉඩකඩම්, ගෙවල් දොරවල්, යාන වාහන, වගාදිගා මේවා තමන්ගේ කියලා. ගාමේවා යදිවාරඤ්ඤේ ගමේ හරි නැවතත් නගරේ හරි. ඉදින් නගරේ හෝ ගමේ වෙන්න පුළුවන්. යදිවාරඤ්ඤේ කියන්නේ නගරේ නෙමෙයි අරණ්‍යේ හරි. යදිවාරඤ්ඤේ අරණ්‍යේ හරි. ගමේ වෙන්න පුළුවන්, කැලේ වෙන්න පුළුවන්. යම් පරේසං අන් අය සතු දෙයක් තියෙනවා. ඔවුන් ඒක මමත්වයෙන් අල්ලගෙන ඉන්නේ. ඔවුන් සතු දෙයක්. තෙය්‍යා අදින්නම් ආදීයති තංජඤ්ඤා වසලෝයිති. හොරහිතින් තෙහියා කියන්නේ මාපරණ තයන්න. තෙය්‍යා කියන්නේ හොරසිතින් ආදීයති ගනීද සොරසිතින් ගනීද අදින්නම් නොදුන් දෙය සොරකම්ද කරන තංජඤ්ඤා වසලෝයිති. ඔහු වසලේකයි දත යුතුයි. යෝ හවේ ඉනමාදාය චුජ්ජමානෝ පලායති. ණයක් ගන්නවා. ණයක් අරගෙන ඒකාන්තයෙන්ම ඇත්තටම ඔහු ණයක් අරගෙන ඉන්නේ චුජ්ජමානෝ චෝදනා කරද්දී. ඇත්තටම ණයක් අරගෙන ඉන්නවා. නමුත් චෝදනා කරද්දී පලායති පලා යනවා. නහිතේ ඉන්න මත්ථීති. ඔබේ ණයක් මං අරන්නේ නැහැ. එහෙම දෙන්න ණයක් ඇත්තේ නැහැ. නහිතේ ඉනං අත්ථීති තට ණයක් නැත්තේ යයි. නහිතේ ඉන මත්ථීති තංජඤ්ඤා වසලෝයිති. එහෙම කියනවා නම් එක වසලෙක්ගේ ලක්ෂණයක්. ඔහු වසලේකයි දත යුතුයි. යෝවේ කිංචික්ඛ කම්මිතා පන්තස්මින් වජතං ජනං. යම් කිසි දෙයක් පැහැර ගන්න කැමැත්තෙන් යම් කිසිවක් කිංචික්ඛ කම්මිතා යම් කිසිවක් කැමැත්තෙන් වේ කියන්නේ ඒකාන්තයෙන්ම යෝ යම් කිසිවෙක් ඒකාන්තයෙන්ම යම් කිසිවක් කැමැත්තෙන් පන්තස්මින් වජතං ජනං මාර්ගේ යන්නා වූ ජනයා හන්ත්වා නසා කිංචික්ඛමාදේති කිසිවක් ගනීද පැහැර ගනීද තංජඤ්ඤා වසලෝති. ඔහු වසලේ කියලා දැනගන්න. මොනවා හරි දෙයක් පැහැර ගන්න අදහසින් පාර යන මිනිස්සුන්ට කඩා පැනලා ඒගොල්ලෝ මාර්ගේ යනකොට ඒ ජනයා පැහැර ගන්නවා. මම පහරනවා කියන්නේ අන්න ඒක වසල කරුණා. යෝ අත්ථ හේතු පර හේතු ධන හේතු ච යෝනරෝ. යම් කිසි මිනිසෙක් තමා හේතුවෙන් හරි අනිත් අය හේතුවෙන් හරි ධනෙ හේතුවෙන් හරි සක්ඛි පුට්ඨෝ මුසාබ්‍රූති. සාක්ෂි අහනකොට යම් කිසි විනිශ්චය කරන්න සාක්ෂි අහනකොට දන බොරු කියනවාද මුසාබ්‍රූති තංජඤ්ඤා වසලති. ඔහු වසලේකයි දත යුතුයි. හරියට අදට සමාජයේ තියෙනවනේ දැනගෙනම මොහොරෙක් කියලා ඒක වහනවා කියන්නේ නැහැ. බොරු සාක්ෂි දෙනවා. ඒ ඔහු වසලෙක් වෙනවා. යෝ ඥාතිනං සකහනං වා. යමෙක් ඥාතීන් හෝ යහළුවන්ගේ හෝ ඥාතීන්ගේ හෝ යහළුවන්ගේ හෝ දාරේසු පතිදිස්සති සහසා සම්පියේනවා. සහසා සම්පියේනවා කියන්නේ සාහසික විදිහට බලහත්කාරයෙන් හරි සම්පියේනවා කැමැත්තෙන් හරි ඥාතීන්ගේ හරි යහළුවන්ගේ හරි බිරිඳක් අවභාවිතා කරනවා නම් දාරේසු පතිදිස්සති බිරිඳක් සමග අයතා පරිභෝගයකට යනවා නම් වැරදි සම්බන්ධයකට යනවා නම් තංජඤ්ඤා වසලෝයිති. ඔහු වසලේකයි දත යුතුයි. යෝ මාතරං වා පිතරං වා ජින්නකං ගත යොබ්බන. දි รา ගිහිල්ලා යෞවන ඉක්මවා ගිහිල්ලා යම් අම්මා වේවා තාත්තා වේවා ඉන්නවද පහුසන්තෝන භරති පුළුවන්කම තියෙද්දි බොහෝ ධන දාන්නේ ඇත්තේ පහුසන්තෝ කියන්නේ පහුසන්තෝ න භරති පෝෂණය නොකරයිද න භරති පෝෂණය නොකරයිද තංජඤ්ඤා වසලෝයිති. යත් වසල කරන කරුණා. දැන් අපි ඉගෙන ගත්ත ගාථා 9ක්. ඒතර
අපි මේ වසල කරන කරුණ මොනද? ක්‍රෝධ කිරීම, බද්ධ වෛරය, පාපී ගුණමකු බව, මිත්‍යා දෘෂ්ටිය, මායා ඇති බව. ඊළඟට ප්‍රාණීන් නැසීම, හිංසා කිරීම. ඊළඟට ගම් නගර පැහැර ගැනීම. ඊළඟට ගමේ හරි නගරේ හරි තියෙන දේවල් හොරකම් කිරීම. ඊළඟට ණය අරගෙන ගත්තේ නැහැ කියලා මගහැරීම. පාරේ යන උදවියගෙන් මම් පැහැරීම. පාරේ යන උදවියගේ වස්තුව පැහැර ගන්නවා. 10යි එතනම කරුණු. ඊළඟට තමන් හරි අනිත් අය හරි ධනය හරි හේතුවෙන් බොරු සාක්ෂි දීම. ඥාතීන්ගේ හරි යහළුවන්ගේ හරි බිරින්දෑවරුත් සමග කැමැත්තෙන් හරි බලහත්කාරයෙන් හරි සම්බන්ධතා ගොඩ නැගීම. මේ ඔක්කොම වසල බව ඇති කරන කරුණු. යෝ මාතරං වා පිතරං වා ජින්නකං ගත යොබ්බන පහුසන්තෝන භරති තංජඤ්ඤාවසලොයි. වයසට ගිය අම්මා තාත්තට නොසැලකීම. ඊළඟට තියෙනවා යෝ මාතරං වා පිතරං වා බහතරං භගිනින් සසුන්. යමෙක් අම්මට හරි තාත්තට හරි සහෝදර සහෝදරියන්ට හරි නැන්ද මාමට හරි සසුන් කියන්නේ නැන්දනියට නැන්ද මාමට හරි හාන්ති රෝසේති වාචාය සැරපරුස වචන කියලා හිංසා කෙරේද යම් වලින් දඬුවම් කරනවද දමල ගහනවා කොණ්ඩෙන් අදිනවා මේ ඔක්කොම අයිති වෙනවා. රෝසේති කියන්නේ ආක්‍රෝෂ පරිභව කරනවා. අන්නෝ තංජඤ්ඤා වසලෝයිති. ඔහු වසලෙක් කියලා දැනගත යුතුයි. යෝ අත්තං පුච්චිතෝ සන්තෝ අනත්ථ මනුසාසති පටිච්චන්නේන මන්තේති තංජඤ්ඤා වසලෝයිති. යම් කිසි කෙනෙක් ජීවිතයට යහපත පිණිස පවතින්නේ කුමක්ද කියලා අහනවා. යමෙක් අර්ථයක් අහනකොට අනත්ථ මනුසාසති අනර්ථයක්ම ප්‍රකාශ කෙරේද අනර්ථයෙන් මනුසාසනා කරන දැන් ඉන්න ගුරුවරු සමහරට සිවුරු පොරව ගත්ත අය අනේ අහිංසක මිනිස්සු ඔහු වෙත යනවා අර්ථයක් දැනගන්න. ඔහු අනර්ථයක්මයි අනුශාසනා කරන්නේ. ඔහු කියන වැඩිහිටියන්ට ගරු කළ යුතු නැහැ. සිල් රැකිය යුතු නැහැ. පුද පූජා කළ යුතු නැහැ. ඔක්කොම තියෙන දසවස්තුක මිත්‍යා දෘෂ්ටියට අයිති දේවල්. හැබැයි මේ විදිහට අනුශාසනා කළොත් පටිච්චන්නේන මන්තේති සැඟවි පවසන බස් ඇද්ද. එලිපිට කියන්න දේවල් නෙමේ මන්ත්‍රණය කරනවා සැඟවීම වශයෙන්. ඒ කියන්නේ සැඟවීම වශයෙන් මන්ත්‍රණය කරනවා කියන්නේ අර්ථය දන්නවා ඉගෙනගෙන තියෙනවා ඒත් කොලේ වහලා කතා කරනවා. ජීවිතේට යහපත පිණිස පවතින දේ ගැන කියන්නේ නැහැ කොලේ වහලා. ඔහුත් දන්නවා මේ මං කියන දේ වැරදි කියලා. නමුත් අනිත් අය රවට්ටමින් කතා කරනවා. ආන් එය වසල බව ඇති කරන කරුණු. යෝකත්වා පාපකං කම්මං මාමං ජඤ්ඤාතිච්ඡති. යම් කිසිවේ පාපී ක්‍රියාවක් කරලා මේ පිළිබඳ මා කළ දේ පිළිබඳ කිසිවෙකු දැන ගන්න එපා කියලා කැමති වෙනවා. යෝ පටිච්චන්න කම්මන්තෝ ඔහු වැසුණු ක්‍රියා ඇති කෙනෙක්. සැඟවීම වශයෙන් අනුන් නොදන්වා සංගවා කරන ලාමක ක්‍රියා තියෙනවා නම් වසලෝ ඉති ඔහු වසලේකයි දත යුතුය. වසලේකයි දත යුතුය. යෝවේ පරකුලං ගන්්වා භුත්වාන සුචි භෝජන. යම් කිසිවෙක් වෙනත් ගෙදරකට ගිහිල්ලා පිරිසිදු බොජුන් අනුභව කොට ආගතංන පටිපූජේති. ඒ ඥාතීන් තමන්ගේ ගෙදරට තමන්ගේ තැනට තමන්ගේ කාර්යාලයට ආවට පස්සේ න පටිපූජේති. ඒකට ප්‍රතික්‍රියා හැටියට උපස්ථාන කරන්නේ නැහැ. තංජඤ්ඤා වසලෝයිති ඒක වසල බව ඇති කරන. මේ ගොඩක් කරුණු සාමාන්‍ය සමාජයේ පව අදටත් ගැරහුම් ලබනවා. හොඳට යාළුවන්ගේ දිහා ගිහලා කාලා ඇවිල්ලා තමන්ගේ ගෙදර ආවට පස්සේ මග අරිනවා. සමහරට ගෙදර ඉන්නෙත් නැහැ. ආන්නේව වසල බව ඇති කරන කරුණු. යෝ බ්‍රහ්මණං වා සමනං වා අඤ්ඤං වාපි වනිබ්බකං. බ්‍රහ්මණයෙක් වේවා යම් කිසි කෙනෙක් බ්‍රහ්මණයෙකු වේවා ශ්‍රමණයෙකු වේවා අන් කිසි යාචකයෙකු හෝ වේවා මුසාවාදේන වංචේති. ඔන්න ගෙදරට ස්වාමීන් වහන්සේ නමක් පින්නපාත වඩනවා බොරු කියනවා. දෙන්න දෙයක් නැහැ. කවුරුත් නැහැ කියනවා. සමහරට දොරවල් වහගෙන. එක්ක නැත්තම් දුගී මගී කෙනෙක් ඉන්නවා. ඒ දුගී මගී කෙනා නොමග යවනවා බොරු කියනවා. දෙන්න වෙයි කියලා. අන්න ඒක වසල බව ඇති කරන කරුණක්.
යෝ බ්‍රහ්මණං වා සමනං වා භත්ත කාලේ උපට්ඨිතේ. කෑම ගන්න වෙලාවේ කෑම පිසිලා තියෙන වෙලාවට ශ්‍රමණේක් හරි බ්‍රාහ්මණෙක් හරි එනවා. රෝසේති වාචං නච දේති. ඔහුට බයිනවා විතරයි, කිසිවක් දෙන්නේ නැහැ. දැන් මේ අපේ බුදුරජාණන් වහන්සේත් වැඩි දැන් බලන්න මැදහරිය කියන්නේ මුලදිම කිව්වේ නැහැ. දැන් හිත හැදිලා. භාග්‍යතුන් වහන්සේ පිණ්ඩපාත වැඩි. නමුත් හම්බුනේ බැනුම්. අන්න ඒක කියන්නේ මේ. කිසිවක් දෙන්නේ නැහැ, බැනුම් විතරයි. තංජඤ්ඤා වසලෝ ඉති. ඒක වසල බව ඇති කරන කරුණු කියලා දැනගන්න ඕනේ. අසතං යෝධ ප්‍රබ්බූති මෝහේන පලිගුණ්ඨිතෝ කිංචික්ඛං නිජිගින්සානෝ තංජඤ්ඤා වසලෝ. අසතං යෝධ පබ්බූති. මේ ලෝකේ යම් කිසිවෙක් මෝහේන පලිගුණ්ඨිතෝ, මෝහයෙන් වෙලිලා ඇත්ත හැටියෙන් දකින්නේ නැහැ. කිංචික්ඛං කිසියම් දෙයක් නිජිගින්සානෝ නොදී වළක්වනවද? අසතම් පබ්බූති අසත්පුරුෂ වචන කියනවද? ඔහු වසලේකයි දත යුතුයි. කියන්නේ යම් කිසි කෙනෙක් මෝහයෙන් යුක්තව, ඒ වගේම කිසි උදව්වක් කිසි කෙනෙකුට කරන්නේ නැතිව අසත්පුරුෂ වචන කියනවා නම් ඔහු වසලේක. යෝචත්තානං සමුක්ඛංසේ පරංච මව ජානති. නිහීනෝ සේන මානේන තංජඤ්ඤා වසලෝ ඉති. යම් කිසිවෙක් තමාවම ඉස්මතු කර ගන්නවා, අනිත් අය පහතට හෙලා දානවා. අත්තු කංසන පරවම්බන කියන්නේ. තමාව උස්ස ගන්නවා, අනිත් අය පහලට හෙලනවා. නිහීනෝ සේන මානේන. ඔහු ඒ විදිහට කරන එක තමන්ගේ උඩඟු මාන්නය නිසා. නිහීනෝ සේන මානේන, තමාගේ උඩඟු මාන්නය නිසා නිහීනෝ පිරිහුනේ, පිරිහිලා ඉන්නේ. තමා උසස් කරගන්නේ, අන් අය පහතට හෙලන්නේ තමාගේම වරදවාගත්ත උඩඟු මාන්නයෙන් පිරිහුණ නිසා. තංජඤ්ඤා වසලුතු වසලේ කියලා දැනගන්න ඕනේ. රෝසකෝ කදරියෝච පාපිච්චෝ මච්චරි සටෝ. රෝසකෝ කියන්නේ යම් කිසි කෙනෙක් අනිත් අයට ක්‍රෝධයෙන් යුතුව බයිනවද? කදරියෝච තද මසුරු සිත් ඇත්තේද? මච්චරිය කියලා කියන්නේ තමා සතු දෙයක් වෙන කෙනෙක් පාවිච්චි කරන සැපයක් ලබනවාට තියෙන අකමැත්ත. ඒක විරුද්ධ බවක්. ද්වේෂය මුල් කරගෙන ඉන්නේ මසුරු බව. තමා සතු දෙයක් වෙන කෙනෙක් පාවිච්චි කරනට විරුද්ධ බව. කදරිය කියලා කියන්නේ තමාගේ දරුබුණුපුරෙක් ළඟම කෙනෙක් තමන්වත් හරියට පාවිච්චි කරන්නේ නැහැ. අන් අය දෙන දෙයකටවත් දෙන්න මසුරා දෙන්නේ නැහැ නේද? කදරිය කියලා කියනවා තද මසුරා. ඒ තද මසුරු බව දෙන කෙනෙකුටවත් දෙන්නේ අනුමෝදන් වෙන්නේ. අන්න එවැනි ගතියක් තියනවාද? පාපිච්චෝ පාපී ආසාවක් තියනවාද? තමා තුළ නැති ගුණ ප්‍රකට කරවමින් පාපී ආසාවක් තියනවාද? මච්චරි මසුරු බවක් තියනවාද? සටෝ කපටි බවක්. කපටි බව කියන්නේ හරි ගුණවතෙක් හැටියට තමාව ප්‍රකට කරනවා. මේ එකට එකක් ළඟින් යන අකුසල්. අහිරිකෝ අනුත්තාපි පවට ලැජ්ජාවක් නැහැ, එහි විපාකයට බයක් නැතිද? තංජඤ්ඤා වසලෝ ඉති. ඒකත් වසල බව ඇති කරන කරුණ බව දත යුතුය. යෝ බුද්ධං පරිභාසති අතවා තස්ස ශාවකං. යම් කිසි කෙනෙක් බුදුරජාණන් වහන්සේට බයිනවද? එහෙම නැත්නම් උන්වහන්සේගේ ශ්‍රාවකයන්ට බයිනවද? පරිබ්බාජං ගහට්ටං වා. එහෙම නැත්නම් යම් කිසි ශ්‍රමණවරුන්ට, යම් කිසි ඒ ශ්‍රමණවරුන්ගේ ගෙවල්, ශ්‍රමණවරුන්ගේ ශ්‍රාවකයන්ට ගෙවල් වල ඉන්න නිന്ദා අපහාස කරනවා නම් ඒකත් වසල බව ඇති කරන කරුණක්. පිරිහෙලා කතා කරනවා වසල බව ඇති කරන කරුණක්. යෝවේ අනරහා සන්තෝ අරහං පටිජානති. යම් කිසි කෙනෙක් රහත් නොවී ඉද්දිම රහත් කියලා ප්‍රතිඥා දෙනවද? චෝරෝ සබ්‍රහ්මකේ ලෝකේ. ඔහු බඹුන් සහිත ලෝකේ සොරෙක්. ඒසකෝ වසලා ධමෝ. මේ තෙම සැඩලුන් අතරත් අධම වෙනවා. වසලා ධමෝ. වසලෙන් අතරත් අධම වසලෙක් වෙනවා. ඒතේකෝ වසලා උත්තා මයා වෝයේ පකාසිතා. වෝ කියන්නේ ඔබට, තොපට, මා විසින් යේ වසලා
පකාසිතා යම් වසල කෙනෙක් ගැන ප්‍රකාශ කළාද ඒතේකෝ වුත්තා ඒ වසලයෝ ගැන කියන ලද්දාහුමය. බුදුරජාණන් වහන්සේ අංග සම්පූර්ණ වසල කරුණු පැහැදිලි කළා ආගික භාරද්වාජ බ්‍රාහ්මණයාට. ඔන්න වසල කෙනෙක් බවට පත් කරන කරුණු. ඒ වසල කෙනෙක් බවට පත් කරන කරුණු අටුවාවේ තියෙන්නේ මේ කරුණු ටික 33ක් හෝ 34ක් තියෙනවා කියලා. 33ක් හැටියට ගන්නත් පුළුවන්. දැන් තමා හුවා දැක්වීම අනිත් අය හෙලා දැකීම දෙකක් හැටියට ගන්නත් පුළුවන්. එකක් හැටියට ගන්නත් පුළුවන්. 33ක් හෝ 34ක් මෙහි තියෙනවා වසලයක් බවට පත් කරන කරුණු. නජච්ඡා වසලෝ හෝති නජච්ඡා හෝති බ්‍රහ්මනෝ. උපතකින් වසලයක් වෙන්නේ නැහැ. බමුණෙක් වෙන්නෙත් නැහැ. කම්මනා වසලෝ හෝති කම්මනා හෝති බ්‍රහ්මනෝ. ක්‍රියාවෙන් තමයි වසලයක් වෙන්නේ. ක්‍රියාවෙන් තමයි බ්‍රහ්මණෙක් වෙන්නේ. තදමිනාපි විජානාත යතහ මේදං නිදස්සනං චණ්ඩාල පුත්තෝ සෝපාකෝ මාතංගෝ ඉති උස්සුතෝ. වෙන කතාවක් බුදුරජාණන් වහන්සේ වදාරනවා. තදමිනාපි විජානාතේ ජාතිය හේතු කොටගෙන සැඩොල් නොවන බව මෙයින් දැනගන්න. මේ කරුණ මුල් කරගෙන දැනගන්න. යතහ මේ යම්සේ මාගේ ඉදං නිස්සිතං මේ උපමා දැක්වීමක් ඇද්ද? ඒ ජාතිය හේතු කොටගෙන සැඩොලෙක් වෙන්නේ නැහැ කියන කරුණ තේරුම් ගන්නයි කියන්නේ. චණ්ඩාල පුත්තෝ සෝපාකෝ. මැරිණු සුනකයෝ අනුභව කරන කුලයක් තිබිලා තියෙනවා සෝපාක. ආන්නේ සෝපාක කුලේ ඉපදුනා සැඩොල් පුතෙක් මාතංග කියලා උට නම දැම්මේ. ඔහු ප්‍රසිද්ධ වුණේ. සෝ යසං පරමං පත්තෝ මාතංගෝ යං සුදුල්ලභං. ඔහු පරම කෙලවරටම ප්‍රාප්ත වුණා. දුර්ලභ කෙනෙක් බවට පත් වුණා. මාතංග ඍෂි හැටියට ප්‍රසිද්ධ වුණා. ඊතා දුකසේ ලැබිය යුතු සුදුල්ලභං පරම යසං උතුම් යසසටපත් වුණා. ශාස්ත්‍රීය බ්‍රාහ්මණවරු උන්වහන්සේගේ උපස්ථානයට පැමිණියා. හැබැයි මේ මාතංගගේ කතාව කවුද මාතංග? එතකොට සැඩොල් කුලේ ඉපදිච්ච කෙනෙක්. සුනක මස් ඒ මැරිච්ච සුනකයන්ගේ මස් අනුභව කරනවා ඒ කුලේ අය. පහත් කියලා සම්මත. එහෙම ජාතක කතාවක් තියෙනවා. ඒ ජාතක කතාවේ දිට්ඨමංගලිකාගේ කතාව. අපේ මහබෝසතාණන් වහන්සේ උපදුනේ පහත් කුලයක. හැබැයි එතුමා හරි ගුණවත් සත්පුරුසයි. දිට්ඨමංගලිකා කියලා සුරූපී කාන්තාවක් හිටියා. ඒ කන්‍යාව විරූපී අය දකින්න අකමැති. නමුත් මේ තාපසයා අපේ මහබෝසතාණන් වහන්සේ විරූපී ස්වභාවයෙන් යුක්ත ලස්සනක් නැහැ. හොඳට සිල් ගුණදම් රකින්නවා. හැබැයි නගරයට දැන් ඔහොම ඇතුළු වෙනකොට උසස් කුලයේ අය පහත් කුලයේ බෙල් එකක් ගගහ යන්නේ. අනිත් අයට අයින් වෙන අහක බලා ගන්න. මොකද දැක්කොත් ඇස්කිල්ට් වෙනවා. ඔයදී මහා මිත්‍යා මතවාද තිබ්බා. ඔය මාතංග කියලා අපේ බෝසතාණන් වහන්සේ ඉපදෙලා හිටියේ. අන්තිමට මාතංග ඍෂිවරයා උපක්‍රමශීලීව දිට්ඨමංගලිකව විවාහ කරගත්තා. උපක්‍රමශීලීව කියලා කියන්නේ දිට්ඨමංගලික විවිධ කෙනෙහිලිකම් කරා. නමුත් ඒවත් උපක්‍රමශීලීව ජයගත්තා. අන්තිමට දෙන්නත් එක්කම වනාන්තරයට ගිහිල්ලා ඉන්නවා. ඊට පස්සේ ටික කලකින්ම ඇයව අතෑරලා ප්‍රත්‍යන්තයේ නගරයෙන් පිටට ගිහිල්ලා ඉන්නවා. පස්සේ වනාන්තරයට ගියා තවුස්දම් රකින්න. ඊට පස්සේ හොඳට අෂ්ට සමාපatti උපදවගෙන උපක්‍රමශීලීව දිට්ඨමංගලිකව ඒ බ්‍රාහ්මණ කන්‍යාවක් ඇය බැහැර කළා. දැන් මේ මාතංග ඍෂිතුමාට දෙන්නම ඕනේ. ඒ නිසා ඒකට තව දිග කතාවක් තියෙන්නේ. මම ඉතා කෙටියෙන් කියන්නේ. අන්තිමට කොහොම හරි මාතංග ර්ෂිතුමා මහා 이르දියක් පෙන්න සඳ පලාගෙන එනවා වගේ 이르දියක් පෙන්නලා අහසින් ඇවිල්ලා දිට්ඨමංගලිකාවගේ කුස පිරිමැද දරුවෙකුත් ලබා දීලා ඊට පස්සේ බ්‍රාහ්මණ පුත්‍ර කියලා ඒ දරුවත් ප්‍රසිද්ධ වුණා. ඔහුත් වැඩි වියටපත් වුණාට පස්සේ මේ සාමාන්‍ය දහම ඉගෙන ගත්ත ඒ කාලේ තිබ්බ බ්‍රාහ්මණ දහම. පස්සේ ඔහු දන් දෙන්න පටන් ගත්තා. හැබැයි දන් දුන්නේ බමුණන්ට විතරයි. දුගී මගී ශ්‍රමණ බ්‍රාහ්මණ හැම කෙනෙකුටම දන් දෙන විදිහට උපක්‍රමශීලීව හැදුවා. ඒ මාතංග ඍෂීන් වහන්සේ. ආන්නේ කතාව තමයි මේ කියන්නේ. ඒ විදිහට පහත් කුලේ ඉපදිච්ච මාතංග ඍෂිතුමා අන්තිමට අර
දිට්ඨ මංගලිකාව පහදවලා ඔහු වැඳුම් පිඳුම් ලබන කෙනෙක් බවට පත් කරාට පස්සේ මේ මාතංග ඍෂිතුමා හොයාගෙන දෙවි මේ ශාස්ත්‍රීය බ්‍රාහ්මණ පිරිස ආවා. නමුත් මාතංග ඍෂිතුමා තවදුරටත් හිත දියුණු කරගෙන හුදකලා වෙලා ඉඳලා බ්‍රහ්ම ලෝකෙ ඉපදුනා. මෙහි තියෙනවා. අන්න ඒ විදිහට උපස්ථාන කරවගත්ත රජවරු ලවා පවා තමන්ගේ ගුණය නිසා සෝ දේවයාන මාරුය ඔහු දෙවියන්ගේ රථයට නැගලා විරජංසෝ මහා පතං කෙලස් දූවිලි රහිත මහා පතේ කාමරාගං විරාජෙත්වා කාමරාගේ ප්‍රහාණය කොට බ්‍රහ්ම ලෝකෝපගෝවහු බ්‍රහ්මත්වය ලබන ස්ථානයට ගියා. එතකොට මේ ඔක්කොම කියන්නේ මාතංග පසේබුදුවරයාගේ මාතංග ඍෂිවරයාගේ කතාව. පසේබුදුවරයා නෙමෙයි, මාතංග ඍෂිවරයාගේ කතාව. නනං ජාති නිවාරේසී බ්‍රහ්ම ලෝක උපපත්තියයි බ්‍රහ්ම ලෝකෙ උපදින එක ඉපදීමෙන් වළක්වන්න බැරි වුණා. අජ්ජහායක කුලේ ජාතා බ්‍රාහ්මනා මන්ත බන්දුනෝ. ඒ මන්ත්‍ර ඉගෙන ගන්න ඒ බ්‍රාහ්මණ පරම්පරාවේ බ්‍රාහ්මණයෝ පවා තේච පාපේසු කම්මේසු අබින්නම උපදිස්සරේ ඔවුන්ගේ ජීවිතවල පවා පව්කම් නිතර දකින්න ලැබෙනවා. හැබැයි අර පහත් කුලේ ඉපදුන මාතංග ඍෂිවරයෙක් බවට පත් වුණා. දිත්තේව ධම්මේ ගාරයියා සම්පරායච දුක්ගතින් මේ ජීවිතයේ ගැරහුම් ලබනවා, පරලොව දුගතිය ලැබෙනවා. නතේ ජාති නිවාරේති. ඒ විදිහට පව්කම් කරපු බමුණටත් එහෙම වෙනවා. උපතින් ඒක වළක්වන්න බෑ. දුක්ගච්ඡා ගරහායවා. ඔහුට වළකින්න බෑ තමන්ගේ බමුණු බව, උසස් කුලවත් බව හේතු කරගෙන දුක්ගච්ඡා දුගතියෙන් හරි ගරහායවා මේ ජීවිතය ලබන ඉන්දා පහසෙන් හරි. සභාග්‍යතුන් වහන්සේ අන්තිමට වදාලා නජච්ඡා වසලෝ හෝති නජච්ඡා හෝති බ්‍රාහ්මනෝ. උපතකින් වසලෙක් වෙන්නේ නැහැ, උපතකින් බමුණෙක් වෙන්නේ නැහැ. කම්මනා වසලෝ හෝති කම්මනා හෝති බ්‍රාහ්මනෝ. ක්‍රියාවෙන් වසලෙක් වෙන්නේ, ක්‍රියාවෙන් තමයි බ්‍රාහ්මණෙක් වෙන්නේ. මෙසේ පැවසූ කල්ලි අගික භාරද්වාජ බ්‍රාහ්මණයා භාග්‍යතුන් වහන්සේට කියනවා හරිම සුන්දරයි භවත් ගෞතමයන් වහන්සේ හරිම සුන්දරයි. යටට හරවලා තිබ්බ දෙයක් උඩට හරවුවා වගේ, වහලා තිබ්බ දෙයක් විවෘත කළා වගේ, මං මුලා වුණ කෙනෙකුට හරිමඟ පෙන්වුවා වගේ, පාර පෙන්වුවා වගේ, අන්ධකාරයේ ඉන්න කෙනෙකුට තෙල් පහනක් දැරුවා වගේ. නොඑක ආකාරයෙන් ධර්මයේ මට භවත් ගෞතමයන් වහන්සේ දේශනා කළා. මම භාග්‍යතුන් වහන්සේ සරණ යනවා, ධර්මය සංඝයා සරණ යනවා. අද පටන් දිවි තිබෙන තුරාවට භවත් ගෞතමයන් වහන්සේ උපාසකයෝ ලෙස මාව පිළිගන්නාසේක්වා කියලා ආගික භාරද්වාජ බ්‍රාහ්මණයා තෙරුවන් සරණ පිහිටියා. ඒ නිසා පින්වතුනි, මේ වගේ දරුණු මහා දෘෂ්ටි දරූ අය පවා බුදුරජාණන් වහන්සේ දමනය කළා. මේ ආගික භාරද්වාජ සූත්‍රය හැටියට මේ සඳහන් වෙන්නේ වසල සූත්‍රය හැටියට තමයි ප්‍රසිද්ධ. වසලයක් බවට පත් කරන කරුණු 33ක් හෝ 34ක් මෙහි ඇතුළත් වෙනවා. මේ නැවත නැවත කියවන්න. නැවත නැවත කියවද්දී ඔබට හරි වටින විදිහට අර්ථ මෙනෙහි කරගනිමින් චිත්ත ප්‍රසාදයෙන් යුක්තව සජ්ජායනා කරන්න පුළුවන් වෙනවා. මම වසල සූත්‍රයේ ගාථාවන් 2ක් පමණක් සජ්ජායනා කරන ඔබට අපේ පාලි සිංහල පිරිවාන පොත් වහන්සේගේ ස්ථාන දෙකකින් තමයි පාලි කොටස වෙනම තියෙන, සිංහල කොටස වෙනම. ඔබට එය භාවිතා කරලා සජ්ජායනා කරන්න පුළුවන්. මම ගාථාවක් කියන්නම්. කෝධනෝපනාහිච පාපමක්ඛීච යෝ නරෝ විපන්න දිට්ඨි මායාවී තං ජඤ්ඤා වසලෝ ඉති. ක්‍රෝධයෙන් යුතු වෛර බඳිනා පවිතුලාමක ගුණද මකනා මිසදිටුව මායාව පානා කෙනා දත යුතු අසල ලෙසිනා. ඒක ජංවා ද්විජංවාපි යෝධ පානානි හිංසති යස්ස පානේ දයානත්ථි තං ජඤ්ඤා වසලෝ ඉති. මව් කුසින් බිජු වටින් ඉපදුන සතුන් මෙලොවේ යමෙක් වනසන දයාවක් නැති එම සතුන් ගැන
දත යුතුය ඔහු අසල විලසින. මේ විදිහට හරි වැදගත් ගාථාවන් මෙහි සඳහන් වෙනවා. අපි තව ගාථාවක් සජ්ජායනා කරමු. යෝ වේ අනරහා සන්තෝ අරහං පටිජානති චෝරෝ සබ්‍රහ්මකේ ලෝකේ ඒසකෝ අසලාධමෝ ඒතේ කෝ අසලා උත්තා මයාවෝ යේ පකාසිතා. යමෙක් සිත කෙලෙසුන් පුරෝගෙන රහත් බව රඟපා සිටිනම් බඹුන් සහිත වූ ලොවම රවටන මහසොරෙක් වේ ඔහුද නිතියෙන. මෙය දත යුත්තේ ඇසොඳින අධම වසල දෙයක් ලෙසින. කියන ලදිමා මෙසේ ඔබ හට දත යුතුය වසලයා මෙලෙසට. නජච්ඡා වසලෝ හෝති නජච්ඡා හෝති බ්‍රාහ්මනෝ කම්මනා වසලෝ හෝති කම්මනා හෝති බ්‍රාහ්මනෝ. උපතකින් වසලයෙකු නොම වේ උපතකින් බමුණෙකුත් නොම වේ. තමාගේ වරදින් වසල වේ තම යහපතින් බමුණෙකුත් වේ. සාදු සාදු සාදු. පින්වතුනි, අපි මේ විදිහට වසල සූත්‍රයේ අර්ථ පැහැදිලි කරගත්තේ. අප සියලු දෙනාටම මේ උතුම් දේශනාව අපේ ජීවිතය තුළට සම්බන්ධ කරගෙන අපේ ජීවිතය තුළ ඇති වසල කරන ගති ඇතනම් ඒ සියල්ල දුරු කරගෙන අපේ ජීවිතයේ සත්පුරුෂ ගුණ වලින් පුරව ගන්නට වාසනාව ලැබේවා. සාදු සාදු සාදු. අද දවසේ පින්වත් මලින්දු සඳනායක පුතණුවන් ශානිකාරණ සිංහ දියණියන් සහ අහිංසා යශෝරාවි මිනිවිරිය විසින් ධර්ම දාණය ලබා දෙනවා. රැස් වුණා වූ සියලු පුණ්‍ය ධර්මයන් සග්දෙවිඳුන් සතරවරන් දෙවිවරුන් ප්‍රධාන ඉෂ්ඨකාමී සියලු දෙවිවරුන්ට අනුමෝදන් වෙත්වා. ඒ සියලු දෙවියෝ සැපයටපත් වෙත්වා. අමා නිවනින් සැනසීම ලබත්වා. කල්යාණ මිත්‍ර පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට මේ සියලු පින් අනුමෝදන්ව නිරෝගී සුව දීර්ඝාෂ වෙත්වා. ධර්මාභෝධයට හේතු වාසනා වෙත්වා. ඒ වගේම දායකත්වයේ දරූ සියලු පින්වතුන් නමින් මිය පරලොව ගොස් පින් බලාපොරොත්තු වෙන සියලු ඥාති වර්ගයාට මේ පින් අනුමෝදන්ව ඒ හැමගේ පරලොව ජීවිත සුවපත් වෙත්වා. සැපවත් වෙත්වා. සසර දුකින් අත් මිදෙත්වා. රෝගාතුරව සිටින සුනිල් සඳනායක පියාණන්ට සහ වජිරා සඳනායක මෑණියන්ට තෙරුවන් සරණින් මේ පින් බලයෙන් නිරෝගී සුව දීර්ඝායුෂ වෙත්වා. උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධයට හේතු වාසනා වෙත්වා කියලා සාදු කියලා පින් දෙන්න. දායකත්වයේ දරූ මලින්දු සඳනායක පුතණුවන්ට ශානිකාරණ සිංහ දියණියන්ට අහිංසා යශෝරාවි මිනිබිරිය ඇතුළු ඒ පවුල්වල සියලු නෑ හිත මිතුරන්ට මේ පින් අනුමෝදන් වෙත්වා. නිරෝගී සුව දීර්ඝාෂ වෙත්වා. උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධයට හේතු වාසනා වෙත්වා. ඒ වගේම ගෞතම සසුනේ පිළිවෙත් පුරන සියලු ශ්‍රාවක සංඝයාටත් ශ්‍රද්ධා මාසික ධර්ම දාන සමාජිකාවන්ටත් ධර්ම ශ්‍රවණය කළ ඔබ හැමටත් පින් කැමති සියල්ලන්ටත් මේ පුණ්‍යානුභාවයෙන් නිරෝගී සුව වෙත්වා. දීර්ඝාෂ වෙත්වා. ඊතා සුවසේ ධම්මග දියුණු කරගෙන සංසාර දුකින් අත් මිදෙන්න වාසනාව ලැබෙත්වා. සාදු සාදු සාදු. සබ්බේ බුද්ධා බලප්පත්තා පච්චේ කානංචයම් බලං අරහන්තානංච තේජේන රක්ඛම් බන්දහාමි සබ්බසෝ. උතුම් සම්බුදු බලයෙන් පසේ බුදු ගුණ බලයෙන් රහතුන්ගේද තේජසින් සියලු රැකවරණ වේවා. සාදු සාදු සාදු.